ආයිබෝන්. ඔන්න අපි දැන් ලංකාවේ මෙච්චර කාලයක් පස්සට ගිහිල්ලා හිටපු ශේෂ්ත්‍රයක් තව ටිකක් ඉස්සරහට අරන් යන්න සමත් වුණා. මෙන්න අපි හරි ගස්සලා තිනවා ලංකාවේ බොහොම සංකීර්ණ නිෂ්පාදනයක්. මේ වගේ තියෙන පෙට්ටියක් මේ වගේ පෙට්ටියක් බවට ඉබේ හරවන්න ස්වයංක්‍රීයව වැඩ කරන යන්ත්‍රයක්. මේක අපි දැන් අපි ලැහැත්ති වෙන්නේ විදේශ වෙළඳපොළ ජය ගන්න මේ යන්ත්‍රයෙන්. මීට වැඩිය සංකීර්ණ යන්ත්‍ර සූත්‍ර අපිට දැන් හදන්න පුළුවන්. අපි දැන් ඔප්පු කරලා තියෙනවා ලංකාවේ නිෂ්පාදකයන්ටත් අපි ආරාධනා කරලා සිටිනවා පිටරටින් මැෂින් ගේන්න කලින් අපෙන් අහලා බලන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපි ඕන එකක් අවශ්‍යතාවය පරිදි කරලා දෙනවා. තව සොලු මොහොතකින් මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් යන්ත්‍රයේ ක්‍රියාකාරීත්වය. ඊට පස්සේ අපිට ඔබට මොන හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට අමතන්න අපේ සම්පූර්ණ විස්තරේ සඳහන් වෙනවා වීඩියෝ එකේ අවසානයේදී. අපි අමතන්න අපි ඔබට අවශ්‍ය කරන යන්ත්‍රය නිෂ්පාදනය කරලා දෙන්න පුළුවන්. බොහොම ස්තුතියි.